ඇන්ඩ්‍රොයිඩ් කොහොමද ඉතින්? හොඳයි. මේ පාර නත්තල් කොහොමද කොළඹට? නත්තල් කොළඹට නියමයි. මේ තියෙන්නේ ඔව් මට පේනවා මේ ගිය පාර නත්තල් වලට වඩා මේ පාර මේ කොළඹ විටෝ එක ලෑහෙන්න ඩෙකරේෂන් වලින් පිරලා තියෙනවා. ගිය අවුරුද්දට වැඩිය සාපේක්ෂව ගත්තාම මේ පාර ඇත්තටම ගොඩක්ම සැරසිලි කරා. ඒතකොට දාපු ගමන් අපේ එකනේ තියෙන අපේ රෙස්ටොරන්ට් එකනේ ඇත්තටම මේ ගොඩක්ම ලස්සන කරලා තියෙන්නේ. ඒක තමයි ඒක තමයි. ඉතින් ඇන්ඩ්‍රොයිඩ් මේ අපිට ඉතින් නත්තල්ට ඉතින් මොනවා හරි බඩ පිරෙන්න මොනවත් පීස් එකක්වත් එන්නේ නැද්ද ඉතින්? දෙනවා. එල්ල එක. දාලා තියෙන අපි 19 වෙනිදාට දෙසැම්බර් 19 වෙනිදාට අලුතෙන් පීස් එකක් හඳුන්වා දෙනවා පෙපර් චිකන් කියලා. ඒකයි සහ ඩ්‍රින්ක් එකක් දානවා බ්ලූබෙරි මොහිතෝ එක. දැන් අමාරු ආ. දැන් ඔය කෑම බීම ඔක්කොම එනවා. ඉතින් නත්තල් දවසේ උන්ට නත්තල් සින්දුවක් අහන්න බැරිද? ඒකටත් ඔප්ෂන් එකක් අපි දැම්මා. අපි හවස 4 ඉඳලා ලයිව් මියුසික් එකක් තියෙනවා රෑ 10 වෙනකම්. රෑ 10 ඔයගොල්ලන්ට හොඳට රස විඳින්න පුළුවන් ඒක. එන්න අපේ ක්‍රිස්මස් එක සමරනම ඇවිල්ලා අපේ විටෝ පීසා ආයතනයට එන්න කොළඹ ආකේඩ්.